ඌරුවේ ගිරවා දමාලා යන්නේ ගිලි රැව්දි ලබ නාම. ඉන්නවා නේද? නෑ ඉන්නවා නේ. ජීවි නෑ වගේ එළිය යනවා. අනේ ඇත්තට මේක අදත් බීලා එනවනේ මේ බල්ලා. අද නම් ගැට ගන්න නෑ උඹ. හිටපන්කෝ. හොඳ වැඩක් කරන්න මම. පුදුම මිනිහෙක් මේ මිනිහා. හොඳ වැඩක් නම් අවුලක් නෑ නේ. හොඳ වැඩක් කරනවා නම් ඉතින් හොඳයි. එච්චරයි කතාව. මම ගෙදර ඉතින් මං කොහොම ආපුවම උඹට මොකෝ? ඈ උඹේ ගෙදර වෙන්න පුළුවන් මිනිහා මං බඳින්න කලින් දැන් මේක මටත් අයිතියක් තියෙනවා මේ ගෙදර. කෝ මිනිහා උඹේ අනිත් සෙරෙප්පුව? කොහෙද ඒක දමලා ආවේ? ආ සෙරෙප්පුව මම තියලා ආවේ පරිස්සමට තැනක. මොකද මේ දෙකම එකපාර දාපුවම ගේන වැඩි. එකක් ගෙවුනාම අනික දානවා. ඇයි උඹට අවුලක්ද මොකේ? ඈ අවුලක්ද? අයියා ඇයි මං අයින් වෙන්නේ මොකටද? බත් ටිකක් කාලා බත් අද උයලා නෑ. අද ගෙට යන්න දෙන්නේ නෑ. නිදා ගන්න ඕන. නිදා ගන්න බෑ එහෙම. මොනවද නිදා ගන්නේ? ආ බත් එපා කියමුකෝ. ඇයි මට නිදියන්න බැයිද මේකේ? නිදියන්න ගෙට යන්න දෙන්නේ නෑ. ගෙට යන්න දෙන්නේ නෑ. එහෙම කියන්නේ. එහෙම කියන්නේ කොහොමද? යකෝ ගහන්න එපා. මිනිස්සු බලා ඉන්න ගහන්න. දෙනවා දෙක. ගහන්න එපා ගැලි. අද ගෙට යන්න. බොන්නේ බොන්නේ. ඉතුරු කරන්න නෑ උඹ. අනේ අම්මපා. දුවපි බල්ලෝ. කොහෙද මිනිහෝ? ඔය හිණිමක අරන් දුවන්නේ මට දුවන්නත් බෑ. ඇයි අම්මේ තාත්තා හිණිමග අරන් යන්නේ? අනේ මන්දා පුතේ මිනිහා බීලා පිස්සු නටනවා. යමන්කො දුවේ මේක මොකොහෙ මක බෑ වුණාද කියලා බලන්න. හයි! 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 බෑ මට මේක උඩ ඉන්නත් පුළුවන් යට ඉන්නත් පුළුවන්. මට මගේ ගෙදර ඕන තරම් ඉන්න අයිතියක් තියෙනවා දැනගනි. මේ ඉන්නේ මුගේ අප්පට යකෝ.